හොඳයි අදත් ආයිබෝන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා Tech for you YouTube channel එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆයිබර් සම්බන්ධයෙන් මූලික දැනුම. අපි බලමු මූලික දැනුම පාවිච්චි කරලා කොහොමද අපි ප්‍රායෝගික ක්‍රියාකරමක් කරන්නේ කියලා. මේ තියෙන්නේ ඇතිටෝන්. අර හાર્ට් එකනේ. අරකද හાર્ට් එක? කැටලෝ එක. මේ කරන්නේ පොටි වලට අපි කැටලෝ එකතු කරනවා. මොකද ඉක්මනින් මේක හයි වෙන්න ඕන හින්දා. කැටලෝ දැම්මට පස්සේ මේක ඉක්මනටම හයි වෙනවා. මේ ඝන බවයටපත් වෙනවා. අපිට එතකොට මේක එයට ඇප්ලයි කරගන්න ලේසි වෙනවා. හරි දැන් අපේ පොටි එක හරි අපි දැන් ඊළඟට අපේ මැට් එකට ඒ පොටි එක හොඳට ගාලා අපි හදා ගන්නවා පෘෂ්ඨය මත හොඳට මේක ඇලවෙන විදියට මැට් එක. මේ ජොබ් එක අපි එළිය කරනවා නම් සාමාන්‍යයෙන් මේ පොඩි කෑල්ලට අපිට යාවි රුපියල් 4000 5000න් ඉහළා ගියක් ගන්න අය කරනවා. අපි මේ දේ ඉගෙනගෙන අපි කරනවා නම් සාමාන්‍යයෙන් අමුද්‍රව්‍ය වලට යන කොස්ට් එක විතර සාමාන්‍යයෙන් රුපියල් 17,500ක්. ඒ කියන්නේ 1000ට අඩු ප්‍රමාණයකට වගේ අපිට මේක කරගන්න පුළුවන්. ඒකින්ද මේ වගේ දේවල් එදිනෙදා ජීවිතයට කොච්චර වටිනවද කියලා ඔයාලට එකකින් තේරුම් ගන්න පුළුවන්. රෙසින් එක ගන්න මැට් එක දියෙන්න. මෙතන වුණා. ඔව් මෙතන මේ බෙන්ඩ් එක ගාවට බදා. පොටි වලක් දාන්නේ මේ කැටලිස් එක දානවා. හයි වෙන තමයි කැටලිස් එක දාන්නේ නේ. මේ වෙලාව හඩන එක. මැෂින් එක. ඔය රෙසින් එක. රෙසින් එකට දානවා කැටලෝනේ. මෙන්න තමයි.
බෝතල් දෙකේම තියෙන එකමද? මේක ඇතුළේ තියෙන. ඇසිටෝන් මොනවටද ගන්න? අරින්න. ඔයාලට ආයි මතක් කරනවා අපේ වීඩියෝ ඉන්ටරෙස්ට් නම් අපේ channel එක subscribe කරන්න, bell button එක click කරන්න, පොඩි සහයෝගයක් දෙන්න කියලා. ඉදිරියටත් අපි දාන වීඩියෝ ඔයාලට එතකොට බලන්න පුළුවන්. ඇසිටෝන් එකට එක දිය වෙනවනේ.